ඔයාගේ හිතේ ඉන්න කෙනා ඔයාට ආදරේද කියලා බලමුද? ඔයාගේ හිතට වැඩිපුරම දැනෙන පයිල් එක තෝරගෙන ඔයාලට අපෙන් පර්සනල් රීඩින් එකක් ගන්න ඕන නම් දැන්මම අපේ WhatsApp number එකට මැසේජ් එකක් දාන්න. පයිල් නම්බර් 1 සිලෙක්ට් කරපු ඔයාට ඇවිත් තියෙන්නේ The Sun card එක. මේ කාඩ් එක කියන්නේ සතුට, පැහැදිලි බව සහ හොඳ ශක්තියක් ගැනයි. ඔයාගේ හිතේ ඉන්න කෙනා ගැන බලද්දි මේ සම්බන්ධතාවය තුළ ආකර්ෂණයක් සහ සතුටුදායක හැඟීම් තියෙනවා කියලා පෙන්නුම් කරනවා. ඔයා අතර තියෙන සම්බන්ධතාවය තවත් ලස්සනට වර්ධනය වෙන්න හැකියාවක් තියෙනවා. ඒ නිසා මේ පිළිතුර ඔව්. එයා ඔයාට ආදරය කරනවා. මේ කෙනා ඔයාගේ ක්‍රෂ් එක වෙන්න පුළුවන්. එක්ස් පාර්ට්නර්ත් වෙන්න පුළුවන්. ඔයා දැනට රිලේෂන්ෂිප් එකක ඉන්න කෙනා වෙන්නත් පුළුවන්. ඒ කෙනා ඔයාට ආදරය කරනවා කියලා තමයි කියන්න තියෙන්නේ. පයිල් නම්බර් 2. ඔයාට ඇවිල්ලා තියෙන Six of Pentacles. මේ කාඩ් එක කියන්නේ ලබා දීම, ලබා ගැනීම සහ සමබරතාවය ගැනයි. ඔයාගේ හිතේ ඉන්න කෙනා සමග සම්බන්ධතාවයක් තිබුණත් දෙන්නගෙන්ම සමාන උත්සාහයක් සහ අවධානයක් අවශ්‍ය වෙනවා. එයාගේ පැත්තෙන් යම් උනන්දුවක් තියෙන්න පුළුවන්. නමුත් මේ සම්බන්ධතාවයට ඉදිරියට යන්න දෙන්නගෙම කැපවීම වැදගත්. ඒ නිසා මේ රීඩින් එකේ කියන්න තියෙන්නේ තව කාලයක් බලන්න පුළුවන් හැකියාවක් තියෙනවා. හැබැයි අර දැන්ම නම් කියන්න වෙන්නේ නෝ කියලා. ඔයා දෙන තරම් ආදරයක් එයාගෙන් ඔයාට ලැබෙන්නේ නැහැ. ඉතින් මේ රීඩින් එක ඔයාට රෙසොනේට් වෙනවා නම් දැන්ම ගිහිල්ලා ඔයාගේ පයිල් නම්බර් එක කමෙන්ට් එකක් දාන්න. පර්සනල් රීඩින් එකක් ගන්න ඕන නම් අපේ WhatsApp number එකට දැන්ම මැසේජ් එකක් දාන්න. මේ වගේ ආදරය සහ සම්බන්ධතා ගැන පණිවිඩ වෙනුවෙන් Star of Tarot Queen අපිව සබ්ස්ක්‍රයිබ් කරලා වීඩියෝ එකට ලයික් එකකුත් දාලා එකතු වෙලා ඉන්න.